හරි ඉතින් ආයිබෝන් යාළුවනේ අදත් ඔයගොල්ලෝ පිළිගන්නවා රිප්සල් YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකකට. අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ කොහොමද random password generator එකක් හදාගන්නේ ඔයාලටම programming use කරලා. ඉතින් අද අපි මේ random password generator එක හදන්නේ Python කියන programming language එක use කරලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පොඩි දේවල් ටිකක් කියන්න තියෙනවා. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් වීඩියෝ එක පල්ලෙන් තියෙන රතු පාට subscribe button එකක් අන්න ඒක click කරන් දැම්ම. ඒ වගේම ඔයාලා තාම bell icon එක click කරලා නැත්නම් දැන් මේකත් click කරන්න. එතකොට මම කියන වීඩියෝස් ඔයාලා ළඟට පගෙන්න ගන්න පුළුවන්. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න, තවත් යාළුවොත් දැනගන්න share කරන්න, තවත් කරන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි ඉතින් යාළුවනේ මම මගේ terminals එක open කරගෙන තියෙනවා. ඔයාලට කැමති ඔයාලේ Python IDE එකක් use කරන්න පුළුවන් මෙතෙන්දී. ඉතින් මම මෙතෙන්දී මගේ අපේ Linux distributions වල use කරන nano කියන text editor එක use කරගන්නවා. මම දානවා මෙතනට random pass.py කියන්නේ. ඉතින් මම මෙතෙන්දී import කරගන්නවා several types of modules ටිකක්. ඉතින් මම මේකට එකතු කරගන්න string. ඊට පස්සේ මම මෙතෙන්ට දානවා මගේ first එකටම let's කියලා එකක්. ඒ කියන්නේ string dot ASCII letters nums සමානයි string dot digits impunks සමානයි string dot punctuation. ඉතින් මේ පළවෙනි කෝඩ් එකෙන් කියන්නේ capital A එකේ ඉඳන් simple A එකේ ඉඳන් simple Z එක වෙනකන් සහ capital A එකේ ඉඳන් capital Z එක වෙනකන් තියෙන letters ටික තමයි මෙතන module එකෙන් විස්තර කරන්නේ. මෙතන බිංදුවේ ඉඳන් 9ට තියෙන සංඛ්‍යා ටික විස්තර කරනවා. මෙතන විස්තර කරන්නේ මෙන්න මේ වගේ symbols special characters. ඉතින් අපි කෝඩ් එකේ length එකක් දෙන්න ඕනේ. එතකොට ඒ කියන්නේ අපි generate කරන random password එක නැත්නම් random code එකේ length එකක් අපිට ඕන. මම මෙතන දෙනවා len කියලා. int ඒ කියන්නේ integer එකක් පූර්ණ සංඛ්‍යාවක් වෙන්න ඕන. enter the length of the random code. ඊට පස්සේ times enter the times you need to generate if times more than equal. දැන් මේක කියන්නේ යාළුවනේ times කියන එක කියන්නේ ඔයාලට කී පාරක් මේක generate කරන්න ඕනද කියන එක ගැන. ඉතින් ඊට පස්සේ මම මෙතන දානවා for කියන එක. for I in range නැත්නම් එහෙම නැත්නම් අපිට දාන්න පුළුවන් while loop එක. while කියන loop එක දාලා times අඩු වෙනවා නම් අඩු හෝ සමාන නම් බිඳුවට කියන එක දාන්න ඕන මෙතෙන්දී. ඊට පස්සේ අපි අපේ කෝඩ් එක ලියනවා. random code එක කොහොමද generate කරන්න ඕන කියන එක ගැන. මෙතෙන්දී අපි secrets කියන එක තමයි use කරලා තියෙන්නේ.
ඉතින් අපිට ඕන නම් ඔයාලට මෙතෙන්දී රැන්ඩම් කියන කෝඩ් එක දාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා රැන්ඩම් කෝඩ් එකට වඩා සීක්‍රට්ස් කියන කෝඩ් එක හොඳයි කියලා. ඉතින් මම මෙතෙන්දී මෙන්න මේ කෝඩ් එක යූස් කරනවා. randoms සමානයි join. ඒ කියන්නේ මෙතන අපි ළඟ තියෙන සේරම ස්පේසස් ටික එකට යා කරනවා. secret dot choice let's dana nums dana punks for c in range len හරි යාළුවනේ මේකෙන් කියන්නේ අපිට මෙච්චර දිගක් ඒ කියන්නේ මෙන්න මෙතෙන්දී අපිට අපේ මේ කෝඩ් එකෙන් අදහස් කරන්නේ මෙන්න මෙච්චර දිගක් අපිට ජෙනරේට් කරලා ඕන මෙන්න මේ secret choice මෙන්න මේ කොටසෙන් තමයි ඒක ජෙනරේට් කරන්නේ. නිතරම සෑම තප්පරයකටම වාරයක් මේක ජෙනරේට් වෙනවා. ඊළඟට අපි මෙතෙන්දී දාන්න ඕන print randoms නැත්නම් යාළුවනේ අපිට දාන්න පුළුවන් මෙතන තව එකක් count කියලා variable එකක් දාන්න පුළුවන්. count සමානයි 0යි count තන සමානයි 1යි කියන්නේ count එකක් එකතු කරන්න. ඊට පස්සේ මම මෙතන function key එක දානවා count පස්සේ මෙහෙම මේ කෝඩ් එක දාලා අපේ randoms පස්සේ දානවා times plus equals එක කියන එක දානවා. එතකොට මෙතන අපි අපේ එකෙන් අදහස් කරන්නේ සමාන minus මොකද අපි එකක් එන්ටර් කරොත් අන්න ඒක එකක් විදියටත් මෙතන එකක් දීලා තියෙනවා නම් ඒක බිඳුවක් විදියට මෙතනින් අදහස් කරනවා. ඊළඟට මම මෙතන else code එක දෙනවා. මෙතන මම print කරගන්නවා your code input data is not correct කියන එක මම දෙනවා මෙතන. ඊට පස්සේ යාළුවනේ මම මෙතන තව ආගියුමන්ට් එකක් දාගන්න ඕන. len අනිවාර්යෙන් වැඩි වෙන්න ඕන බිඳුවට වඩා. ඊට පස්සේ අපිට ඕන නම් try except codes දාන්න පුළුවන්. දැන් අපි බලමු මේක වැඩ කරනවද කියලා. හරියට python random p.py. ඉතින් මම මෙතන දෙකක් දෙනවා. මට එකපාරක් ජෙනරේට් කරන්න ඕන. එතකොට මේ කෝඩ් එක එකපාරේ ජෙනරේට් වෙන්න ඕන. නමුත් එයා ඒක හැම එකක් පෙන්නුවේ නැහැ. while අපි මෙතන දෙන්න ඕනේ යාළුවනේ ඇත්තටම
බිඳුවට වඩා වැඩි නම් විතරක් මේක කනෙක්ට් කරන්න කියන එක බලමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි error එකක් මෙතන තියෙනවා. P code 4ක් එකපාරක් generate කළා බලමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේක තමයි අපේ generated code එක. නමුත් අපි මේක තව දිග කෝඩ් එකක් කරොත් එකපාරක් generate කරොත් තවත් කෝඩ් එකක් එහෙමත් එනවා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මෙහෙම. ඉතින් අපිට දැන් මේක ටිකක් වෙලාව වැඩි කරලා හදා ගන්න ඕන නම් යාළුවනේ, කියන්නේ ටිකක් load වෙවි යන්න ඕන නම් import time කියන ඒ module එක import කරලා මෙතෙන්ට දා ගන්න ඕන. time.sleep එක ගොඩක් වෙලා දාගන්න එපා. එතකොට මේක ගොඩක් වෙලා try කරනවා load දෙන්න. ඉතින් පළවෙනි පාර, දෙවෙනි පාර, තුන්වෙනි පාර, හතරවෙනි පාර එහෙම කියලා එයා generate වෙනවා. ඉතින් මේක මෙහෙම තමයි successfully වැඩ කරන්නේ. ඉතින් යාළුවනේ මම ළඟ තාම මේ වගේ එකක් තියෙනවා. නමුත් මේකේ වගේ එයාලා ඒක මම මේක හැදුවේ මේ වගේ mix letters තියෙන නෙමෙයි, මම හැදුවේ symbols තියෙන. ඉතින් මම දැන් මේක ඔයාලට පෙන්නන්නම්. rpass.py ඉතින් මම code length එක දෙනවා 5 පාරක්. ඉතින් මේ අවස්ථාවේදී නම් එයා ඇති වෙනකන් codes generate කරන විදිහට තමයි මම හැදුවේ. ඉතින් ඔයාලා බලන්න බලන්න මේ හැම code එකම එකිනෙකට එකක් වෙනස්. ඉතින් යාළුවනේ අද අපි කතා කරේ කොහොමද random code එක generate කරන්න Python language use කරලා කියලා. ඉතින් මම හිතනවා මගේ වීඩියෝ එක ඔයාලා ඒක හොඳට නරඹලා ඒකේ තියෙන යාදාළ දැනුම ගත්තයි කියලා සහ ඔයාලා මේ වීඩියෝ එක රස වින්දා කියලා. ඉතින් ඔයා මගේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න, තවත් යාළුවන්ට දැනගන්න share කරන්න තවද කරන්න එපා. එහෙනම් අදට අපි මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. වෙනත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් පරිස්සමෙන් ඉන්න.